ආයුබෝවන්. අපි රවිසර සාරි මන්දිරයෙන් මේ වෙනකොට රටක් හඳුනන ලක්ෂ සංඛ්‍යාත සාරි ප්‍රමාණයක් අපි නිෂ්පාදනය කරලා බෙදා හරින ආයතනයක්. සුන්දර යුවතියන් තවත් හැඩ කරන සාරි බෙදා හරින ආයතනයක්. ඔව්, ඉතින් අපි අද අඳුන්වලා දෙන්න කැමති ඔයගොල්ලන්ට අපේ තියෙන සාරි නිෂ්පාදන රාශියක් රවිසර සාරි මන්දිරයෙන් අපි නිෂ්පාදනය කරනවා. ඒ වලින් අපි කැමති අද අඳුන්වලා දෙන්න හැමෝටම අඳින්න පුළුවන් සාරි එකක්. අඩු මිලට, වැඩි ක්වොලිටි එකක් තියෙන සාරි හොයන අයට, ටීචර්ස්ලාට වෙන්න පුළුවන්, රජයේ සේවකයන්ට වෙන්න පුළුවන්, මේ ඕනම කෙනෙක්ට. මේ සාරි එක කොටන් පොලිඑස්ටර් මික්ස් සාරි එකක්. මේක කාන්තාවන්ට ඉතාමත් පහසුවෙන් තමන්ගේ රාජකාරී කටයුතු වලට, ඔෆිස් වලට ඇඳගෙන යන්න පුළුවන් සාරි එකක්. මොකද මේක අයන් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ වගේ ලස්සන කලර්ස් අපි ගාව ගොඩාක් තියෙනවා. මේ කලර්ස් වලින් ඔයාලට අවශ්‍ය විදිහට ඕනම විදිහකට අපිට සාරි එකක් වියලා දෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපේ සාරි ප්‍රොසෙස් එකේ තියෙන එක්තරා කොටසක්. ඉතින් වෝප් එකකින් නූල් අදිනවා. ඉතින් මේ තියෙන වීවින් කොටසක්, ඒ වගේම නූල් ගැට ගහනවා. වෝප් එකක් ඉවර වෙලා අලුත් වෝප් එකක්, අලුත් ඩිසයින් එකක් දාලා අලුත් සාරි ටිකක් හදන්න තමයි මේ යන්නේ. ඉතින් මේ සියලු කටයුතු වලින් පස්සේ සාරියක් වියලා එළියට ආවට පස්සේ වෙළඳ පොළේ ඔයාලට කඩේකින් ගන්න පුළුවන් රුපියල් 2800 3000 වගේ මිලකට ඔයාලට මේ සාරි එක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම අපෙන් මිලදී ගන්න පුළුවන් රුපියල් 2000 2200 වගේ අතර මිලකට මිලදී ගන්න පුළුවන්. සමහර කලර්ස් කීපයක විතරක් මිල පුංචි වැඩිවීමක් තියෙනවා. නැත්නම් ඔබට එක සාරියක් රුපියල් 2000ක් වගේ මිලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔබට සාරි තුනක්වත් අවම යනවා නම් අපට පුළුවන් ඔබට රුපියල් 1700ක් වැනි ඉතා සුළු මුදලකට මේ සාරිය ලබා දෙන්න. ඉතින් මේක ඉතාමත් පහසු, අඳින්නට පහසු සාරි එකක්. මොකද අයන් කරන්න අවශ්‍ය වෙන සාරි එකක් නෙමෙයි. සාරිය ඉක්මනින් ඇඳලා කලබලයට යන, ඔෆිස් වල වැඩ කරන අපේ කාන්තාවන්ට ඉතාමත් යෝග්‍ය සාරියක් තමයි මේ කොටන් පොලිඑස්ටර් මික්ස් සාරි එක. ඉතින් මිල ගොඩක් වැඩි වෙන්නෙත් නැහැ. අඩු මිලකට ගන්න පුළුවන් කොටන් සාරි එකක් සාමාන්‍යයෙන් රුපියල් 5500 6500 වගේ මිලකට විකිණෙනවා. ඒ අතර මේක රුපියල් 2000ක වගේ මිලකට ඔබට අපෙන් මිලදී ගන්න පුළුවන්. නැත්නම් ෂොප් එකකින් වුණත් රුපියල් 2800කට 3000ක වගේ මිලකට ගන්න පුළුවන් සාරි එකක්. ඉතින් ඔබට දරාගත හැකි මිලකට ඉතා පහසුවෙන් අඳින්න පුළුවන්. මේ වගේ ලස්සන ඩිසයින්ස් ගොඩාක් තියෙනවා. ඉතින් අපි රවිසර සාරි මන්දිරේ ඔබ වෙනුවෙන් ලස්සන ලස්සන ඩිසයින් ගොඩාක් කරන ආයතනයක්. ඉතින් ඔබටත් අවශ්‍ය නම් ඔබට අවශ්‍ය කරන ඕනම ඩිසයින් එකක් අපිට කියලා කරගන්න පුළුවන්. මට මෙන්න මේ පාට ඕනේ, හෙඩ් පීස් එක මේ විදිහට ඕනේ, මට ජැකට් එක මේ විදිහට ඕනේ, හතරවෙනි යාරේ මේ විදිහට ඕනේ කියලා අපිට හරියට පැහැදිලි කරලා කියලා ඔයාට ඕන විදිහට සාරි එකක් අපිට කියලා හදාගන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට හරියටම කරලා දෙන්නේ ලංකාවටම අපි විතරයි. ඉතින් අපිත් එක්ක එකතු වෙන්න කැමති අය ඉන්නවනම් 074 14 83 821 කියන අංකයට අපිට කතා කරලා අපිත් එක්ක සම්බන්ධ වෙලා අපේ WhatsApp group එකට එහෙම එකතු වෙලා දිනපතා එකතු වෙන අපේ අලුත් ඩිසයින්ස් එහෙම බලාගෙන ඔයගොල්ලන්ට අවශ්‍ය කරන ෆැෂන්ස් ටික ලස්සනම සාරි ටික ඒ වෙලෙම උණු උණුවේ ගෙදරට ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. අපි සාරි අරන් විකුණන ආයතනයක් නෙමෙයි, අපි සාරි නිෂ්පාදනය කරන ආයතනයක්. ඔබ දැක්කේ අපේ ෆැක්ටරියේ එක්තරා කොටසක් සාරි නිෂ්පාදනය ක්‍රියාවලියේ යම් කිසි කොටසක් ඔබට අපි පෙන්නුවා. ඉතින් ඔබට පුළුවන් ඇවිල්ලා බලන්න පුළුවන් අපිව. ඉතින් අපි මේ වගේ ඩම්මියට අඳලා ඔයගොල්ලන්ට ලස්සන ලස්සන ඩිසයින්ස් එවනවා. ඉතින් ඒ ඩිසයින්ස් අතරින් ඔයාලට කැමති ඩිසයින් එකක් තෝරගන්න පුළුවන්. තෝරගෙන ඔයාලට පුළුවන් මේක මට එවන්න කියලා කිව්වොත් අපිට පුළුවන් ඔයාට ඒක අදාළ ඩිසයින් එක ඒ විදිහටම ඔයාට එවන්න. බලන්න මේ සාරීස් වල එකකවත් එහෙම පොඩි වෙච්ච ගතියක් නෑ. දැන් මේක මේ මැෂින් එකෙන් එළියට ගත්ත ගමන් ටසල්ස් එහෙම ගැට ගහලා ගත්ත ගමන් සාරි එකක්. නමුත් මේ සාරි වල පොඩි වෙලා එහෙම අයන් කරන්න ඕන කියන එක අත්‍යවශ්‍ය එහෙම හැඟීමක් නෑ. මේක අපිට අත ගාලා අතින් අත ගාලා වුණත් මේක සාමාන්‍ය තත්ත්වයට අරගෙන අපිට පහසුවෙන් මේක අඳින්න පුළුවන් සාරි එකක්. ඉතින් කාන්තාවන් බොහොමයක් මේකට කැමති. කාර්යබහුල කාන්තාවන් බොහොමයක් මේ සාරිය භාවිතා කරන්න තියෙන ඒගොල්ලන්ට තියෙන බෙනිෆිට් එක තමයි අයන් කරන්න නැතුව අඳින්න පුළුවන්. ඒ වගේම ඉතාම අඩු මිලකට ගන්න පුළුවන්. ලස්සන ලස්සන ඩිසයින්ස් වලින් ගන්න පුළුවන්. මේ සාරි එකෙත් අනිත් සාරි වගේම විවිධ ක්වොලිටිස් තියෙනවා. දිගට දාන නූලේ වර්ගය අනුව, ඒ වගේම හරහට ගහන නූල් ප්‍රමාණය අනුව, දිගට දාන නූල් ප්‍රමාණය අනුව මේ සාරි එකේ ක්වොලිටි එක වෙනස් වෙනවා. ඒ වගේම මේ සාරිය සඳහා වැය වෙන කොස්ට් එකත් වෙනස් වෙනවා. ඒ අනුව මේකට ප්‍රයිස් කරන්න පුළුවන්. ඉතින් අපි මේ රේන්ජ් එකේ මේ කොටන් පොලිස්ටර් මික්ස් කියන රේන්ජ් එකේ දෙන්න පුළුවන් උපරිම ක්වොලිටි එක අපි අරගෙන තියෙනවා. සාරි එකේ ඩියුරබිලිටි එක රැකෙන විදිහට. නමුත් පොලිස්ටර් මික්ස් සාරි එක ගන්න පුළුවන් උපරිම ක්වොලිටි අපි අරන් තියෙනවා. අපි කපු සාරි වලත් කොටන් සාරි වලත් අපි කරන්නේ ඒ විදිහටමයි. එම රේන්ජ් එකේ ගන්න පුළුවන් උපරිම ක්වොලිටි එක ගන්නවා. මොකද අපි තවත් ආයතනයකට දෙවෙනි වෙන්න තියෙන අකමැත්ත නිසා. මොකද අපි සාරි අරන් විකුණන ආයතනයක් නෙමෙයි, අපි සාරි නිෂ්පාදනය කරන ආයතනයක්. එම නිසා අපිට අවශ්‍ය කරන මාකට් එකට දෙන්න පුළුවන් හොඳම ක්වොලිටි එක අපි ලබා දෙන්න සෑම විටම උත්සාහ කරනවා. ඉතින් ඔයගොල්ලොත් කැමති නම් අපේ සාරිස් එක්ක හැඩ වෙන්න කතා කරන්න අපිට. අපි රවිසර සාරි මන්දිරය..